මම ආදරෙන් සාදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා ගෑස් මංකි කස්ටම්ස් ශ්‍රී ලංකා YouTube channel එකට ඉන්ට්‍රෝ එක ඔයගොල්ලෝ දකින්න ඇති මොකද්ද වෙන්නේ කියන්න මේක දීර්ඝව කතා කරොත් එහෙම මේ වාහනේ මොකද්ද කියන්න ඔයගොල්ලෝ thumbnail එකේ හරි title එකේ හරි ඔයගොල්ලෝ දන්නවා වාහනේ මොකද්ද කියන්නේ මේක එක පැත්තකින් බැලුවොත් එහෙම clear coat video එකක් අනිත් පැත්තෙන් බැලුවොත් එහෙම carbon fiber පාට් එකක් ඒ කියන්නේ කාබන් ෆයිබර් සාමාන්‍යයෙන් අපි වාහන වලට යූස් කරනවා ලස්සනට සහ හයිය වැඩි කාබන් ෆයිබර් යූස් කරනකොට ප්‍රධාන වශයෙන්ම තියෙන හයිය වැඩිකම තමයි සහ බර අඩුයි හයිය වැඩි. හැබැයි කාබන් ෆයිබර් පාට් එකක් යූස් වෙනකොට ඒක ලස්සන වැඩි. ඉතින් එහෙම යූස් කරන දේවල් මම මේ කියන්නේ ක්වොලිටි කාබන් ෆයිබර්ස් නැතුව ස්ටිකර්ස්වත් නැතුව හයිඩ්‍රෝඩිපින්වත් නෙමෙයි. හරි මැටීරියල් එකේ කාබන් ෆයිබර් එකක් කාලයක් යනකොට ඒකේ ක්ලියර් කෝට් එක ෆේඩ් වෙන්න ගන්නවා. ෆේඩ් වෙලා සමහරවිට පීල් ඔෆ් වෙන්න ගන්නවා. දැන් මේ Evo එකේ කාබන් ෆයිබර් පාර්ට්ස් විදිහට තිබ්බේ මෙන්න මේ ස්පොයිලර් එක. එහමම සම්පූර්ණ මේ ෆුල් බොනට් එකම. මේකේ ඔක්කොම ටික පීල් ඔෆ් වෙලා තිබ්බා. ඒ කියන්නේ සෑහෙන චිප් වෙලා ගිහිල්ලා පොඩි විදිහට තැන් වලින් මතුවෙලා මේක අනිත් එක මේ බොනට් එක පොඩක් ඩැමේජ් වෙච්ච බොනට් එකක්. ඒ ඩැමේජ් මාක්ස් ටික යවන්නේ නැහැ. හැබැයි ෆුල් ක්ලියර් කෝට් එකක් නැවත වදිනවා. මොකද දැන් මේකේ කලින් තිබ්බ ක්ලියර් කෝට් එක කාලේ ඉවරයි. දැන් ඔයගලන්ට පේනවා නිකන් මේ ගැලවි යනවා. මේ හැමදේම මේක දැන් මම මෙතන හෙඩ්ලයිට්ස් දෙකකුත් තියෙනවා. මේක වාහනේ පොඩි වැඩ ගොඩක් තියෙනවා. මෙතන අදාළ වෙන කාරණා ටික විතරයි වීඩියෝ එකට ගන්න. අපි වාහනේ ඉවරුනහම බලමු කොහොමද තත්ත්වය කියන්න. මම මේ ටික පෙන්නන්නම් ළඟට කොයි විදිහට ඩැමේජ් වෙලා තියෙන්නේ කියලා. දැන් මේකේ හෙඩ්ලයිට් වලටත් තම ක්ලියර් කෝට් ස්ටේජ් එකක් යනවා. එහෙමම මේ කාබන් ෆයිබර් පාර්ට්ස් හැම එකක්ම ක්ලියර් කෝට් එකක් වෙනවා. ප්‍රශ්නේ තියෙන කාබන් ෆයිබර් එකක් නැවත ක්ලියර් කෝට් කරනකොට අපිට පැනල් එක ප්‍රෙප් කරගන්න එක සෑහෙන අමාරුයි, විශේෂයෙන් මේ වගේ පීල් ඔෆ් වෙන ඒවාට. දැන් මම සෑහෙන දැන් මේක එහෙමනම් ස්පොයිලර් එක මම සම්පූර්ණ රේසර් බ්ලේඩ් එකකින් සම්පූර්ණ යවලා තියෙන්නේ. එහෙමම දැන් මට මෙන්න මේ බොනට් එකත් සම්පූර්ණම රේසර් බ්ලේඩ් එකකින් යවන්න වෙනවා. ඊළඟට ඉතුරු වෙනවා පොඩි ලේයර් එකක්. ඒ කියන්නේ සාමාන්‍ය පරණ ක්ලියර් කෝට් එක ඉතුරු වෙලා තිබ්බ ලේයර් එකක් තියෙනවා. ඒකත් අපි නැවත 800 වලින් ෆුල් කාබන් ෆයිබර් බොනට් එකයි මේ ඔක්කොම සෑන් ඩවුන් කරගන්න ඕනේ 800 වලින්. මම හෙඩ්ලයිට් වලටත් දැන් මේ හෙඩ්ලයිට් උත් පොඩ්ඩක් ඩැමේජ් වෙලා තියෙන්නේ. අපි තව ටික කාලයක් මේක ඔරොත්තු දෙන්න ඕනේ හින්දා මේකට පුළුවන් PPF එකක් අලවන්නත් සහ කරලා සෙරමික් කෝටින් එකක් කරන්න. හැබැයි මම කැමති මේක ක්ලියර් කෝට් එකකින් ඉවර කරන්න. හේතුව මිරර් ෆිනිෂ් ඒ කියන්නේ ෆ්ලැට් ෆිනිෂ් එකෙන් යන ක්ලියර් එකක් හින්දා මට ඒකට චුට්ටක් ටින්ටඩ් කරලා ඒ කියන්නේ කළු ගතිය වැඩි කරලා මට හැමම මේ ක්ලියර් කෝට් එකත් කරන්න පුළුවන්. ඒක නිසා මම හිතුවා ඒක මේ වාහනේට එළියට දෙනකොට ඒකත් කරලම දුන්නා නම් හොඳයි කියන්න. දැන් මේකේ මම සම්පූර්ණම මේවා ටික දැන් ලොකු වෙලාවක් යන වැඩක්. දැන් සාමාන්‍යයෙන් මට මේ ටික තියෙන ක්ලියර් එක යවන්න විතර පැය 4කට විතර කිට්ටු කාලයක් ගියා. දැන් බොනට් එකට ඊට වැඩි යනවා. දැන් ලවත් පාන්දර 5ට විතර ඇති. සම්පූර්ණ මේ ටික රේසර් බ්ලේඩ් එකකින් සම්පූර්ණ සුද්ධ කරලා ඉවර වෙලා ඊළඟට නැවත 800 වලින් කපාගෙන තමයි අපි ක්ලියර් කෝට් ස්ටේජ් එකට යන්නේ. බලමු ඇට් එක ඉවර වෙලා කොහොමද වැඩේ වෙන්නේ කියන්න. දැන් හෙඩ්ලයිට් උත් 800 වලින් ඩ්‍රයි සෑන්ඩ් කරලා තමයි ක්ලියර් කරන්නේ. හැබැයි හෙඩ්ලයිට් වලට ක්ලියර් කරන්න කලින් මම ප්ලාස්ටික් ප්‍රයිමර් කෝට් එකක් ඇප්ලයි කරලා තමයි ක්ලියර් කරන්නේ. නැත්තම් මේක ගැලවෙන්න පුළුවන්. අපි බලමු කොහොමද ඉස්සරහට වැඩ ටික කන්ටිනියු වෙන්නේ කියලා. මුලින්ම වෙන්න එහෙම රේසර් බ්ලේඩ් එකක් අරගෙන සාමාන්‍යයෙන් අර කඩේ ගන්න තියෙන නෝමල් රේසර් බ්ලේඩ් වලට වඩා පොඩ්ඩක් හයිය ලොකු එකක් ගන්න. මොකද නැත්තම් ගැලවෙන්න මේ හැරෙන්න බලයි. නොයි විදිහට සම්පූර්ණ ටික චිප් කර යන්න තියෙන්නේ. මේක ලේසියෙන් ගැලවෙනවා. හේතුව කාබන් ෆයිබර් එකක් කියන්නේ සාමාන්‍ය මෙටල් පාර්ට් එකක් නෙමෙයි. එතකොට ක්ලියර් කෝට් එකක් ගැහුවත් ගැලවෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. හේතුව කාලයක් ඉක්මනට ඩැමේජ් වෙන්න පුළුවන්. අපි දැනගන්න ඕනේ ඒක හරියට ප්‍රෙප් කරලා ක්ලියර් කෝට් එක ස්ප්‍රේ කරන්න. ඊළඟට ක්ලියර් කෝට් එකෙන් පස්සේ මේක හරි විදිහට
ගොඩක් ඔය අවුවට ගොඩක් වැඩි වෙලාවක් අවුවේ තියන්නේ නැතුව එන්න එහෙම චුට්ටක් පරිස්සම් කරගන්න ඕනේ. මොකද මෙටල් පාර්ට් එකට වඩා ඉක්මනට පේන්ට් එක ඩැමේජ් වෙන්න පුළුවන් කාබන් ෆයිබර් ප්ලාස්ටික් පාර්ට්ස් වල. මේ විදිහට සම්පූර්ණ ටික ගලවලා දාන්න ඕනේ. ඔය විදිහට තමයි වැඩේ සම්පූර්ණ සුද්ධ කරලා 800 වලින් සෑන්ඩ් ඩවුන් කරාට පස්සේ මම වතුර පාරක් අල්ල ගන්නවා. මොකද තියෙන පරණ පේන්ට් ක්ලියර්ස් ඔක්කොම ටික අයින් වෙන්න. ඔයාලට වතුර වලින් හොඳ එකක් බලා ගන්න පුළුවන් කොහොමද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ වේලුණාට පස්සේ කොහොමද පැනල් එක පේන්නේ කියලා ඔයගලන්ට පේනවා. ක්ලියර් කෝට් එක පොඩ්ඩක්වත් නැහැ. දැන් මේක නැවත 800 වලින් සෑන්ඩ් ඩවුන් වෙනවා. ඔන්න සියලුම පාස් ටික සෑන්ඩ් ඩවුන් කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ ක්ලියර් කෝට් එක ගහන්න. ක්ලියර් කෝට් එකට කලින් මම මේ හැම එකටම PP ප්‍රයිමර් කෝට් එකක් ගහනවා. හේතුව හීෂන් එක හොඳට තියෙන්න. ඒක ලොකු chance එකක් වෙනවා මට මේ ක්ලියර් කෝට් එක හොඳ විදිහට ෆිනිෂ් කරගන්න. මුලින්ම ටැග් ක්ලෝත් එකෙන් පිහදාලා ඊට පස්සේ තමයි PP ප්‍රයිමර් කෝට් එකක් ගහලා විනාඩි 15කට පස්සේ තමයි ක්ලියර් එක ගහන්නේ. මම මේකට යූස් කරන්නේ TR200 ගන්න එක. PSI සාමාන්‍යයෙන් මම මේක 17ට 18ට වගේ කරගන්නේ. මොකද ප්ලාස්ටික් ප්‍රයිමර් කෝට් එක නිකන් හෙවි ගහන්නේ නැහැ. නිකන් ලයිට් කෝට් එකක් විතරයි යන්නේ. ඔයගලන්ට පෙනේ ස්ප්‍රේ කරනකොට කොහොමද කියලා. මේක එක කෝට් එකයි ගහන්නේ. ඊට පස්සේ විනාඩි 15කට පස්සේ තමයි ක්ලියර් කෝට් එක ගහන්නේ. ක්ලියර් කෝට් එක මම පොඩ්ඩක් ටින්ටඩ් කරලා තියෙනවා බ්ලැක් පිග්මන්ට් එකක් දාලා. හේතුව පොඩ්ඩක් ඩාර්ක් පැත්තට බර වෙන්න ඕනේ හින්දා අපි මුලින්ම ප්ලාස්ටික් ප්‍රයිමර් එක දාගමු. මම මේ ප්ලාස්ටික් ප්‍රයිමර් එක යූස් කරන්නේ Sybon එකක. ඒක ගොඩාක් හොඳයි. හීෂන් එක ගොඩාක් තියෙනවා. මේ මට අනිත් ප්ලාස්ටික් ප්‍රයිමර්ස් වලට වඩා මට ලොකු හීෂන් එකක් මේ PP ප්‍රයිමර් එක මේ Sybon එකේ බලා ගන්න පුළුවන් වුණා. ඒක හින්දා තමයි මම මේක යූස් කරන්නේ. දැන් අපි ප්ලාස්ටික් ප්‍රයිමර් එක ස්ප්‍රේ කරලා බලමු. ප්ලාස්ටික් ප්‍රයිමර් කෝට් එක ගහලා ඉවරයි. දැන් විනාඩි 15කට පස්සේ
clear coat එක apply කරගමු. මම ඒකට TR 300 ගන්න එක තමයි use කරන්නේ 1.2 එක. බලමු ඊට පස්සේ කොහොමද finishing එක තියෙන්නේ කියලා. දැන් clear coat එක ඔන්න දැන් clear coat එක apply කරන්න හදන්නේ. විනාඩි 15කට පස්සේ TR 300 ගන්න එක HKS High solid clear එක මම use කරන්නේ. මම මේක පොඩ්ඩක් tint test කරලා තියෙනවා. ඔයගලන්ට පේන ඇති black color එක. අපි බලමු clear එක apply කරලා මේකේ ලොකු දෙයක් පෙන්වන්න නැහැ. මේ clear කරන කිදී ඔයගොල්ලෝ දන්නවා. gun setting එක 2 bars තියෙන්නේ. fan එක wide open එකේ ඉඳලා කොට භාගයක් අඩු කරලා තියෙන්නේ. fluid nozzle එක wide open තියෙන්නේ. 1.2 tip එකේ gun එක. අපි දැන් මේක use කරලා බලමු කොහොමද clear එක finishing වෙන විදිහ කියලා. Myself wondering what did happen to the last 10. I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time, the more we need to set the rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? I can't be too sure, but one day I'll be yours again. Life lessons come one in a dozen. The other 11 get something from nothing. I sit here looking for an answer. Maybe the biggest question was in the last chapter. You gave me the soul I have today. Without you I never could have moved away. ඔන්න මේ වැඩේ ඉවරයි. clear coats high solid clears දෙකකට පස්සේ අපි බලමු දැන් තත්ත්වය කොහොමද කියලා. මේ විදියට තමයි වැඩේ ඉවර වුනේ. වාහනේට හයි කළාම බලමු කොහොමද කියලා. රිෆ්ලෙක්ෂන් එක නැති පේනවා. දැන් මේක කරනකොට 11ට විතර කිට්ටුයි. ලයිට් එළිය තමයි ගොඩක් පේන්නේ නැත්තේ. තිබ්බ විදිහ ඔයගොල්ලෝ දකින්න ඇති. දැන් තියෙන විදිහ බලන්න පේනවා. Spoiler. Light. And I find myself wondering what did happen to the last 10. I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time